සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා ක්‍රියේටිව් ආර්ට් LK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් අද episode එක මම කාලයක් තිස්සේ ඉඳන් කරන්න ආසාවෙන් සහ කරන්න උවමනාවෙන් හිටපු episode එකක්. මේකට ප්‍රධානම හේතුව තමයි අද වෙද්දි computers පාවිච්චි කරන ගොඩ දෙනෙක් විශේෂයෙන්ම ලංකාවේ use කරන්නේ Windows operating system එක. Mac OS එකත් use කරන බොහොම සුළු පිරිසක්. ඉතින් මේ Windows operating system එක use කරන පිරිසෙන් ඔයා Windows original පාවිච්චි කරන කෙනෙක්ද? අන්න ඒ හේතුව නිසා තමයි මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරනවා කොහොමද Windows original key එකක් වගකීමක් සහිතව මිලදී ගන්න කියලා. ඉතින් ඔයාලා දන්නවා මේ දවස්වල 11 offers එනවා. ගොඩක් අය offers දෙනවා ගොඩක් shops වලින්. ඉතින් මේ විදිහේ offer එකකුත් ඔයාලට ලබා ගන්න පුළුවන් මේ විදිහට key එකක් purchase කරද්දී. දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. ඉතින් අපි වැඩි කතා නැතුව යමු අද episode එකට. මම SG Fernandes. ප්‍රධාන වශයෙන්ම මට තියෙන ප්‍රශ්නේ තමයි ඇයි තවමත් Windows operating system එක සහ Microsoft Office package එක crack පාවිච්චි කරන්න කියලා. මොකද අතපෙති මාකට් එකේ ඉතාමත් අඩු මුදලකට මේවා original product keys මිලදී ගැනීමේ හැකියාව තියෙනවා ඔයාලා හැම දෙනෙක්ටම. ඉතින් අපි වෙනත් softwares ගැන කතා කරොත් Adobe Premiere සහ Photoshop ගැන කතා කරොත් ලොකු මුදලක් ගෙවන්න ඕන. හැබැයි operating system එකකට විශේෂයෙන්ම Microsoft Windows operating system එකකට එහෙම ලොකු මුදලක් ගෙවන්න නැතුව අපිට පුළුවන් පොඩි මුදලකට key එකක් purchase කරන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ keysfan.com කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් තමයි ඔයාලට Microsoft Office ඇතුළුව Microsoft Windows operating system එකේ product keys මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ වෙබ්සයිට් එකේ කොහොමද purchase එකක් කරන්නේ? සමහර වෙලාවට ඔයාලට experience එකක් නැතුව ඇති මේ විදිහට key එකක් buy කරලා. සහ මේක කොහොමද අපි ළඟටම ගෙන්න ගන්නේ? මේ හැම දෙයක් ගැනම අපි කතා කරමු. ඉතින් අපි යමු මේ වෙබ්සයිට් එකේ overview එක බලන්න. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ video description එකේ තියෙන link පිළිවෙලින් follow කරන්න පුළුවන්. example එකක් විදිහට ඔයාට ඕන Windows 10 professional key එකක් නම් ඒකට අදාළ link එක මම description area එකේ දීලා තියෙනවා. ඉතින් එතනින් එහාට පිළිවෙලට ගියාම Windows 10 home version එක ඔයාට ගන්න පුළුවන්. ඒ වගේම Windows 11 professional, ඒ වගේම Windows 11 home version එකත් ඔයාට ලබා ගන්න පුළුවන්. ඊට අමතරව මම link එකක් දාලා තියෙනවා for more Windows and Office product please visit කියලා. ඒ link එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ product page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාලට Windows 10 Windows 11 වලට අමතරව ඔයාට Microsoft Office package එකක් මිලදී ගන්න ඕන නම් ඒකත් මෙතනදී ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී Windows 10 Office package එක මේ දෙකම ඔයාට මේ විදිහට bundle එකක් විදිහට බලා ගන්නත් පුළුවන්. ඊට අමතරව ඔයාට එක key එක PCs දෙකකට access කරන්න ලබා ගන්න ඕන නම් ඒ option එකත් මෙතනදී ඔයාට හොයා ගන්න පුළුවන්. ඉතින් description area එකේ තියෙන link එකක් select කරලා ආවට පස්සේ ඔයාට මෙන්න මේ විදිහේ product page එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මුලින්ම ඔයා බලන්න ඔයාට අවශ්‍ය Windows version එකද මෙතන open උනේ කියලා. ඔයාට පේනවා ඇති example එකක් විදිහට මෙතන Windows 10 professional තමයි මම මෙතන purchase කරන්න යන්නේ. ඒ වගේම තමයි ඒකේ price එක $17,000ක් වෙනවා. ඉතින් ඔයාලට මතක ඇතිනේ මම කිව්වා 11 promotion එකක් run වෙනවා කියලා keysfan website එකේ. ඉතින් ඔයාලට මේ price එක හරියටම භාගයක් අඩු කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්නෙත් කියලා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන add to cart කියන option එක press කරන්න. press කරාට පස්සේ ඔයාලට මේ විදිහේ pop up එකක් බලා ගන්න පුළුවන්. මෙතනින් view cart කියන option එක press කරන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් එනවා. මෙතනින් තමයි අපේ product එක purchase කරන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මතක ඇති $15,17ක් තමයි අපේ මේ key එකේ වටිනාකම තිබ්බේ. අපිට පුළුවන් මේක හරි අඩකින් අඩු කරගන්න. ඒකට ඔයාලට මෙන්න මේ coupon code එක use කරන්න පුළුවන්. coupon code එක තමයි SDE50 කියන coupon code එක. මම display එකේ අපිය වෙන්න දාන්නම් coupon code එක. ඒ වගේම description area එකෙනුත් ඔයාලට coupon code එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ එන්න මෙන්න මේ summary කියන section එකට. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් apply discount code කියලා option එකක් තියෙනවා. මෙතන ඔයාගේ discount code එක type කරන්න. discount code එක තමයි SDE50 කියන discount code එක. ඊට පස්සේ මම මෙතන apply discount කියන option එක press කරනවා. right ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ summary එක update වෙනවා discount 50% off කියලා. දැන් ඔයාලට පේනවා ඇති අපේ final price එක තියෙන්නේ $7,758ක් විදියට. ඉතින් ඔයාලට පේනවා ඇති අපිට ලොකු වාසියක් ගන්න පුළුවන් මේ discount එකත් එක්ක. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතන proceed to check out කියන එක press කරන්න. right ඊට පස්සේ ඔයාලට මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම ඔයාගේ card details මේ වගේ දේවල් මෙතන fill කරන්න
කරන්න තියෙනවා. ඒ වගේම තමයි තවත් වැදගත් දෙයක් කියන්න තියෙනවා. මෙතන email address කියන section එකේ ඔයා දැනට පාවිච්චි කරන email එකක් දෙන්න. මෙතනදී Gmail ම අවශ්‍ය නැහැ. ඔයාලට පුළුවන් Microsoft mail එකක් දෙන්න. මේ වගේ ඕනම mail එකක් දෙන්න. මතක ඇතුව ඒක වැඩ කරන එකක් වෙන්න ඕන. ඒකට හේතුව තමයි මේක purchase කරාට පස්සේ ඒකට අදාළ activation key එක එන්නේ ඔයාගේ email එකට. ඉතින් ඒක මතක ඇතුව වැඩ කරන එකක් දෙන්න. ඊට පස්සේ පිළිවෙලින් පහතට මෙතන payment method කියලා තියෙනවා. මෙතන මුලින්ම ඔයාට first name එක දෙන්න ඕන. ඊට පස්සේ last name එක. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ address details මෙතන fill කරන්න. ඊට පස්සේ city එක සහ zip code එක ඔයාට හොයාගන්න පුළුවන් Google එකේ search කරලා අදාළ city එක ගහලා zip code කියලා type කරන්න. එතකොට ඔයාට ඒ city එකේ zip code එක හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ region එක ශ්‍රී ලංකා කියලා තෝරන්න මෙතන අමතක කරන්න එපා. ඊට පස්සේ මෙතන ඔයාගේ province එක තෝරන්න. example එකක් විදිහට මම ඉන්නේ බස්නාහිර පළාතේ. ඉතින් මට මෙතන තෝරන්න වෙන්නේ Western province කියන එක. ඒක තේරුවාට පස්සේ මෙන්න මේ section එකේ ඔයාගේ mobile phone number එකක් දෙන්න ඕන. එතනින් පල්ලෙහාට ආවට පස්සේ ප්‍රධාන වශයෙන්ම ඔයාගේ card details තමයි fill කරන්න තියෙන්නේ. example එකක් විදිහට මෙතන දෙන්න තියෙන card එකේ number එක ඊට පස්සේ expire date එක year එක month එක දෙන්න ඕන. ඒක ඔයාගේ card එකේ print කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන card verification number කියන තැන card එකේ පිටිපස්ස පැත්තේ ඉලක්කම් 3ක number එකක් තියෙනවා. ඒ number එක මෙතනට දෙන්න ඕනේ. ඒ විදිහට ඔයා මේ හැම detail එකක්ම fill කරාට පස්සේ ඔයාට මෙන්න මේ section එකේ place order කියන button එක activate වෙනවා. ඉතින් මේක press කරාට පස්සේ ඔයාට ඔයාගේ product එක purchase කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ වෙබ්සයිට් එකේ ප්‍රයිසින් ගැන කල්පනා කරද්දී සමහර වෙලාවට ඔළුවට එනවා ඇති Facebook එකේ ads පවා යනවා රුපියල් 500ට 600ට Windows keys ඔයාලට ගන්න පුළුවන් කියලා. ඉතින් ඒව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. උදාහරණයක් විදිහට හිතන්නකෝ මම තමයි ඒ keys sell කරන seller කියලා. ඔයා තමයි key එක buy කරන කෙනා. මට හැකියාව තියෙනවා එකම key එක කිහිප දෙනෙකුට විකුණන්න. උදාහරණයකට 10 දෙනෙක්ට සහ ඊට වැඩි පිරිසකට වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මමත් ඒක අත්හදා බලලා තියෙනවා. machines කිහිපයකට මම එකම product key එක දාලා තියෙනවා. හැබැයි ඒ එක machine එකකවත් ලොකු කාලයක් තියෙන්නේ නැහැ activation එක fail වෙනවා. ඉතින් මම ඒ product key එක sell කරපු කෙනා විදිහට ඔයාට ඒ key එක දුන්නට පස්සේ මම ඒකට ආයි වගකීමක් ගන්නෙ නැහැ. ඉතින් සමහර වෙලාවට ඔයාගේ product key එක fail වුණොත් ඔයාට සිද්ධ වෙනවා නැවත මිලදී ගැනීමක් කරන්න. ඒ වගේම තමයි මේ වෙබ්සයිට් එකෙන් ගන්න මේ product key එකක පළවෙනි user නැත්නම් පළවෙනි owner ඔයා තමයි අනිවාර්යෙන්ම වෙන්නේ. නැතුව කිහිප දෙනෙක්ට විකුණපු keys නෙමෙයි මේ වෙබ්සයිට් එකෙන් sell කරන්නේ. ඒ වගේම තමයි keys fan වෙබ්සයිට් එකත් එක්ක තව වෙබ්සයිට්ස් වල price compare කරොත් ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට තේරෙනවා ඇති keysfan.com වෙබ්සයිට් එකේ කොච්චර අඩුවට අපිට products keys ගන්න පුළුවන්ද කියලා. ඉතින් අපි යමු Windows 11 operating system එකත් කොහොමද ගන්න කියලා බලන්න. මේ විදිහම තමයි ලොකු වෙනසක් නෑ. මම Windows 11 professional මේ විදිහට අරගෙන තියෙන්නේ one PC එකක්. ඊට පස්සේ මම මෙතන add to cart කියන option එක press කරනවා. ඊට පස්සේ නැවතත් view cart. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන discount 50% off කියලා තියෙනවා. මොකද මම කලින් මෙතන process එකක් කරපු නිසා මගේ Windows 11 එකටත් මේක apply වෙලා තියෙනවා. ඒ වගේම තමයි මට මෙතනදී Windows 10 එක අවශ්‍ය නැහැ. ඒක නිසා මම මේක delete කරනවා මෙන්න මේ button එක press කරලා. ඊට පස්සේ අපි බලමු price එක. ඔයාලට පේනවා ඇති අපේ Windows 11 key එක තිබ්බේ 35.41ක් විදියට. දැන් ඔයාට $17.71කට Windows 11 key එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා Microsoft Office package එක use කරනවා නම් මේ විදිහටම ඔයාට Office package එකක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. Office 2021 ඒ වගේම Office 2019. ඒ වගේම තමයි keysfan.com website එකේ customer support එක ගැන කිව්වොත් 24/7 customer support එකක් තියෙනවා. යම් කිසි විදිහකින් ඔයාගේ product key එකක මොකක් හරි issue එකක් වුණොත් මෙයාලව contact කරගෙන ඒ fault එක එයාලට කියලා විසඳ ගන්න පුළුවන්. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ page එකේ පහතටම scroll කරන්න. scroll කරාට පස්සේ ඔයාලට මෙන්න මෙතන contact us කියලා option එකක් බලා ගන්න පුළුවන්. මේක select කරන්න. මේක select කරාට පස්සේ කෙලින්ම email එකක් through ඔයාලට මෙයාලව contact කරගන්න පුළුවන්. email address එක තමයි support@keysfan.com. right ඊට පස්සේ මේ විදිහට product key එකක් ගත්තට පස්සේ කොහොමද ඔයාගේ PC එකට ඒ product key
එක ඇඩ් කරගන්නේ. ඉතින් ඔයාලට මුලින්ම යන්න වෙනවා settings වලට. ඒකට කරන්න තියෙන්නේ Windows එකයි I key එකයි press කරන්න. settings window එක ආවට පස්සේ ඒකේ යන්න system වලට. ඊට පස්සේ ඔයාලට මෙතන පහත බලා ගන්න පුළුවන් about කියලා option එකක්. about එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් product key and activation කියලා. ඉතින් මම දැනට use කරන්නේ Windows 11 OS එක. ඉතින් Windows 10 OS එකෙත් මේ steps ටික මේ විදිහටම තමයි යන්න තියෙන්නේ. මොකක් හරි issue එකක් තිබ්බොත් ඔයාලට පුළුවන් comment section එකේ සඳහන් කරන්න. මෙතන product key and activation එක select කරන්න. ඊට පස්සේ මෙතන change product key කියන එක select කරන්න. ඊට පස්සේ මේ එන window එකට ඔයා purchase කරපු key එක දීලා ඔයාගේ Windows එක active කරගන්න පුළුවන්. ඉතින් තවත් විශේෂ දෙයක් කියන්න ඕන. ඔයා original Windows operating system එකක් පාවිච්චි කරන්න ඕනේ ඇයි කියන කාරණාව ගැන. ඉතින් අපි හිතමු ඔයා crack version එකක් දාගෙන පාවිච්චි කරනවා. ඔයා මේ computer එකෙන් සමහර වෙලාවට ඔයාගේ office වැඩ, accounting වැඩ, සමහර වෙලට YouTube channel එකක්, content creation මේ වගේ වැඩ ගොඩක් කරනවා වෙන්න පුළුවන්. ඔයා දැනටමත් crack version එකක් use කරනවා නම් ඔයා ලොකු අවදානමක ඉන්නේ. මොකද හේතුව තමයි සමහර වෙලාවට Windows update හරියට ඔයාට ලැබෙන්නේ නැහැ. මේ වගේ ලොකු issues තියෙනවා. ඉතින් මේ crack කරන්න පාවිච්චි කරපු tools අපි දන්නේ නැහැ background එකෙන් run වෙනවද කියලා. ඉතින් ඕනම වෙලාවක ඔයාගේ computer එකට virus එකක් attack කරන්න සහ වෙනත් පුද්ගලයෙකුට ඔයාගේ computer එක access කිරීමේ chance එකත් අනිවාර්යෙන්ම වැඩි වෙනවා මේ crack softwares use කරද්දී. ඒ වගේම තමයි keysfan.com website එක ගැන කතා කරද්දී මේ දවස්වල මම කලින් කිව්වා වගේම 1111 offer එක යනවා. ඔයාලට පුළුවන් description area එකේ තියෙන 1111 offer එකට අදාළ link එක follow කරලා ඒ page එකට යන්න. ඒ page එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහේ page එකක් බලා ගන්න පුළුවන්. ප්‍රධාන වශයෙන්ම ඔයාලට මතක ඇතිනේ අපි කලින් coupon code එකක් add කරා. හැබැයි ඔයාලා 1111 offer link එකෙන් ආවොත් මේ coupon code එක add කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට discount price එක මේකෙන් අඩු වෙලා final price එක තමයි මෙතන බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම විශ්වාස කරනවා වීඩියෝ එක ගොඩක් interesting වීඩියෝ එකක් වෙන්න ඇති ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අනිවාර්යෙන්ම coupon code එක use කරන්න 150ක discount එකක් ඔයාලට ගන්න පුළුවන්. මේක හැමදේම හම්බ වෙන්නේ නැහැ. ඊටමත් අඩු මුදලට Windows 10, Windows 11 product key මිලදී ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි ඔයාලට Microsoft Office පාවිච්චි කරන්න ඕන නම් original මෙතනින් keys ලබා ගන්නත් පුළුවන්. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස අනිවාර්යෙන්ම comment කරන්න. ඔයාලා මේ වෙද්දි original operating system එකක්ද use කරන්නේ? මේ ගැනත් අපි කතා කරමු comment section එකේ. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මතක ඇතුව අපි subscribe කරන්න අමතක කරන්න එපා. bell notification එක press කරොත් තමයි අපි කරන videos ඉක්මනින්ම ලබා ගන්න ඒ වගේම බලන්න පුළුවන්. ඉතින් මම sign out වෙනවා. මම SG Fernandes. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.